ඉතින් යාළුවනේ කොහොමද මේ අදත් අලුත් රසවත් වීඩියෝ එකකින් අපි හම්බ වුණා. ඉතින් දැන් දෙන්න යන්නේ රසවත් වීඩියෝ එකක්. ඉතින් අද අපි ගියා ඩොමිනෝස් එකට. මොකද ඒගොල්ලෝ අලුත් ෆුඩ් අයිටම් එකක් දාලා තිනවා. ඉතින් අපි රෝස් පාන් කාලා තිබ්බට මේ පොඩි එක ඉතින් ඒක මොකෝගෙන අපේ ඒගොල්ලෝ රෝස් පාන් එක අමුතු විදියට දෙන්න ගත්තා. ඒක නිසා මට දෙනවා අද ඒක ඕගොල්ලෝ කන්න කලින් හොඳයිද නරකයිද කියලා කියන්නේ. ඉතින් මුලින්ම කියන්න ඕනේ මම මුලින්ම ගියා ඉතින් පන දාගෙන 11 මාට ඕපන් අද ඉරිදා තලවතු කොටයකට. ඉතින් ඒක වහලා තිබ්බා. ඒ වෙලාවෙත් ඒක ක්ලෝස්. ඊට පස්සේ මම ආයි ගියා මහරගමින්. මම මෙන්න ගත්තා මහරගම එකේ මේ මහරගම එකේ රෝස් පාන්. ඉතින් බලමු කියන්නම් මේ මොනවද කියලා ඊට පස්සේ. මොකද මේකේ මේ ඔයාලට කියන්න ඕනේ මේකේ තියෙනවා ෆ්ලේවර්ස් තුනක්. එකක් චීසි එක, අනිත් එක ශ්‍රී ලංකන් චිකන් එක, තව එකක් තියෙනවා කළු පොල්. ඉතින් අපි මං අර පර්සනලි කළු පොල් එකට මට සෙට් නැති නිසා මම දෙකක් ගත්තා. ඒ චීසි එකයි ශ්‍රී ලංකන් චිකන් එක. මම හිතනවා ගොඩක් අය දෙක ගනි. බලමු මේ රස කොහමද කියලා. මේකේ ප්‍රයිස් එක කියනවා නම් ඉතින් මෙන්න මේ විදිහට තමයි මේගොල්ලෝ දෙන්නේ. මේක එන්නේ බෑග් එකක. බෑග් එක ඇවිල්ලා තවත් එකක රැප් කරනවා. මම හිතන්නේ මේකත් මේ මොනවද දන්නේ නැහැ මේ. ඒ කියන්නේ දෙක මොනවද දන්නේ නැහැ. බලමු බෑග් එක කොහොමද කියලා. මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ මේක. එන්න මෙහෙම තියෙනවා. මේකේ ප්‍රයිස් එක චීස් එක වුණා 499ක්. 549යි ශ්‍රී ලංකන් චිකන් එක. ඉතින් දැන් මෙහෙම කඩන්න යන්නේ. කරන්න බලන්න. තමයි ඉතින් ඕපන් කරන්නේ. බලමු මේ මොකද ගන්න. මෙන්න මෙහෙම තමයි තියෙන්නේ. ඔන්න යාළුවනේ. මෙහෙම කරගත්තොත් රෝස් පාන් එක මේක බලමු ෆ්‍රෙෂ්ද කියලා. මේ මොකද්ද දන්නේ පොඩ්ඩක් ඉන්න බලන්න. මේ චීසි එක ඔන්න ඔහොම තමයි ළඟට තියෙන්නේ. චීස් and onion එක. යාළුවනේ මේ චීස් නම් හැබැයි තියෙනවා. ඒක කියන්න ඕනේ මේ මොකද වෙනවා මේ චීස් මෙහෙම දාලා දෙයි කියලා. බලමු මේ චීස් තියෙනවා. මෙන්න යාළුවනේ ශ්‍රී ලංකන් චිකන් එක. චිකන් නම් තියෙනවා. එන විදිහට මේක කාලා රස කියන්නම්. කියන්නේ උගලන්ට ළඟටම මේ හැම එක අල්ලලා දෙන්නේ. මේ තියෙන්නේ ශ්‍රී ලංකන් චිකන් එක. චිකන් තියෙනවා වගේ පේනවා. කොහොම තමයි තියෙන්නේ. ඉතින් රයිට් අපි දැන් කන්න යන්නේ මුලින්ම චීසි. හරිද? ඔන්න බලන්න පෙත්තා කඩලා ඔන්න අපි දැන් කඩන්න යන්නේ. චීසි එකෙන් කාලා බලන්න යන්නේ. මේක ඒගොල්ලෝ අර ඔන්න මේ විදිහට තමයි තියෙන්නේ. එන යාළුවනේ දැන් අපි කන්න යන්නේ. හැබැයි මේගොල්ලෝ මේකට මේ කිසිම සෝස් එකක් දෙන්නේ නැහැ. මං ඇහුවා සෝස් එක ඒගොල්ලෝ වෙනම ගන්න ඕනේ. මම එහෙම ගත්තේ නැහැ. මොකද සෝස් දාන් කෑවොත් සෝස් රහනෙන්නේ. ඉතින් මට මේක බලන්න ඕනේ උදේම. මේගොල්ලෝ මේක ෆ්‍රෙෂ්ද කියලා. මේ පාන් එක නිකන් ටෝස්ට් කරලා වගේ තියෙන්නේ. රෝස් පාන් එක. එකක් කෑවට මම දැන් රෝස් පාන් එක කියන්නේ 499 ද. ඒක එකක් කෑවට එක්කෙනෙක් මම හිතන්නේ බඩ පිරෙයි කියලා. චීස් නම් හොඳට දාලා තියෙනවා. යාළුවනේ චීස් හොඳට දාලා තියෙනවා. අනියන් නම් දෙකක් තුනක් තනින් ගන්න තියෙනවා. ඒක රෝස් පාන් එක ටෝස්ට් කරලා වගේ අර වෙනතර දෙන්නේ මැද්ද චීස් දාලා තියෙනවා. ඉතින් බඩ පිරෙන්න කන්න නෙමෙයි. ආතල් එකට කන්න අවුලක් නැහැ.
එකක් වෙනවා. අරවි චිකන් කෑල්ලක්. අවුලන්නේ චීසි ගතිය නම් තියෙනවා. චීස් එහෙම නේ. හරි. ටිෂු එකක් ගන්න යාළුවනේ දෙන්නේ. ඔන්න එකයි අවුල. දැන් ඩොමිනෝස් එකේ ඇඩි කියන්නේ මේක ටිෂු එකක් හරි දෙන්න. මොකද ඒගොල්ලෝ හොස් එකක්වත් දෙන්නේ නැහැනේ. මන් දන්නේ අනිත් බ්‍රාන්චස් වල මහාගම එකේ නම් දුන්නේ නැහැ ටිෂු එකක්වත්. සෝස් එක නම් කිසිම බ්‍රාන්ච් එකක මේකට දෙන්නේ නැතුව ඇති. හැබැයි ඒ රෝස් පාන් එකේ චීස් එකේ අවුලක් නැහැ රහයි. ඉතින් අපි try කරමු. මෙන්න මේක. මම ලංකාවේ චිකන් දන්නේ නැහැ. චිකන් තමයි මේ ශ්‍රී ලංකන් චිකන් එක. චිකන් කෑලි වල තියෙනවා මේකේ. මැද්ද තියෙනවා. ඒකේ චීස් ගතිය තියෙනවා. චිකන් තනින් තන තියෙන ලොකුවටම චිකන් හැපෙන්නේ නැහැ හැබැයි. මම මේක දකින්න විශේෂත්වය මේකේ චීස් නම් තියෙනවා. ඒක තමයි විශේෂත්වය. ඒකක් බොනකොට ආතල් එකට කන්නවලු. ඒක මේ රෝස් පාන් එක පොඩ්ඩක් ලොකු වුණා නම් මට කියන තවත් හොඳයි. එයාටත් දුන්නා. ඔයාලත් මේක try කරන්න. චිකන් ලොකුවට නම් නැහැ. මේක අර ආතල් එකට බඩගින්න නෙවෙයි. ඒකක් බොනකොට නා කම්මැලි කමට වගේ කන්න හොඳයි. මේක එකම හොඳේ ගොඩාක් චීස් තියෙනවා. ඒක අවුලක් නැහැ. හැබැයි මේකේ අඩුපාඩුව තමයි අර ශ්‍රී ලංකන් චිකන් එකට මීට වඩා චිකන් ඇඩ් වුණා නම් හොඳයි. මට හිතන විදියට. ඒ වගේම රෝස් පාන් එක මීට වඩා ලොකු වෙන්න ඕන. සාමාන්‍ය ගාන 499 පවුන්ඩ් 49 නේ. දැන් මේ ගානේ හැටියට පොඩ්ඩක් තව ලොකු වුණා නම් මම හිතනවා මේක හොඳයි. ඔයාලා try කරන්න. try කරන්න නැතුව ඉන්න බං. ඔයාලා රහයි.
නේද? ඉතින් එහෙනම් අත බීර ගන්න මුකුත් නැහැ මේකෙම බීර ගන්නවා. අද මම හිතනවා ඔයගොල්ලෝ වීඩියෝ එක රස විඳින්න ඇති. අද ගෙනාවේ ඩොමිනෝස් එකේ රෝස් පාන් ෆ්ලේවර්ස් දෙකක් කාලා. ඉතින් ඔයාලට ගෙනා මම හිතනවා ඔයාලට වැදගත් වෙයි කියලා මේ වීඩියෝ එකත්. මොකද යන්න කලින් අනිවාර්යයෙන් මේ වීඩියෝ එක බලලා යන්න ඕගොල්ලෝ. ඉතින් කාපු අය ඉන්නවා නම් අනිවාර්යෙන් කමෙන්ට් කරන්න බලන්න. මේ වීඩියෝ එක බලලා කන අය ඉන්නවා නම් ඊට පස්සේ ඔයාලට දැනෙන ෆීල් එක අනිවාර්යෙන් දාන්න කමෙන්ට් එකක්. තවත් රසවත් වීඩියෝ එකකින් අපි හම්බ වෙමු. ඉතින් පරිස්සමට ඉන්න. ගිහිල්ලා එන්නම්. සුබ දවසක්.